අද මම අරගෙන ආවේ වතුර ටැංකියකට ඔටෝමැටික් වතුර පුරවන්න පුළුවන් මෝටර් කන්ට්‍රෝලර් එකක්. ඒකද මේකේ ඇත්තටම අපි සාමාන්‍යයෙන් වතුර මෝටරේ ඔන් කරන්නේ ඔෆ් කරන්නේ මැනුවලි තමයි ඒක කරන්නේ. අපි කවුරු හරි ගිහලා ස්විච් එක ඔන් කරනවා ඔෆ් කරනවා. මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ටැංකිය පිරුණාමට ඕෆ් වෙන්න. ඒ වගේම ටැංකියේ වතුර අඩුවක් තියෙනවා නම් ඔටෝමැටික් ඔන් වෙන්න විදිහට ඔයාලගේ වතුර මෝටරේ ඩෙවලොප් කරගන්න මේ සර්කිට් එක පාවිච්චි කරලා මම මෙතන නම් පාවිච්චි කරලා තියෙන පොඩි වතුර මෝටර් එකක් වලට පේනවා ඇති. මං ගාව ලොකු වතුර මෝටර් එකක් ඇත්තටම තිබ්බේ නෑ. මේක කරන වෙලාවේ ඔයාලට මේකේ ලොකු වතුර මෝටර් එකක් උනත් මේකට සර්කිට් එක සෙට් කරන්න පුළුවන්. මම සෙට් කරන විදිහ මේකේ කියලා දීලා තියෙනවා. හරි අපි යමු වීඩියෝ එකට. මම මේකට පාවිච්චි කරනවා දේවල් තුනක්. ඔයාලා දැන් අලුතෙන් අඳුර ගන්න තියෙන දේවල්. අනිත් ඒවා නම් කලින් දන්න අපි රිලේ එක ගැන කතා කරා කලින් වීඩියෝ එකේ. රිලේ එකකුයි තව උපකරණ තුනක් පාවිච්චි කරනවා මෙතන. එකක් රෙසිස්ටර් එක, අනිත් එක ඩයෝඩ් එක, ට්‍රාන්සිස්ටර් එකක් පාවිච්චි කරනවා. ওই තුන තමයි ප්‍රධාන වශයෙන්. මේ කන්ඩෙන්සර් එකක් අපිට ඕනනම් දාන්න පුළුවන් මේකට. මම මේ වෙලාවේ ඒක දාන්නේ නැහැ. හරි. මේක මම මේවා ගැන පොඩි විස්තරයක් කරන්න. මේක රෙසිස්ටර් එකක්. මේක අපි සිංහලෙන් කියනවා නම් මේකට ප්‍රතිරෝධයක් කියලා කියනවා. මේකෙන් අපිට පුළුවන් ධාරාව ගමන් කරන එකට බාධාවක් ඇති කරන්න. ඒතර මේක ඩයෝඩ් එකක්. මේකෙන් වෙන්නේ මේකෙන් එක පැත්තකට විතරයි කරන්ට් එක ගමන් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ පැත්තෙන් ඉඳන් මේ පැත්තට විතරයි මේකේ කරන්ට් එක යන්න පුළුවන්. ඒතර මේක අඳුරගන්නේ මෙන්න මේ රින් එක වගේ එකකින්. මේ පැත්ත අපි කියනවා කැතෝඩ් එක කියලා, මේ පැත්ත කියනවා ඇනෝඩ් එක කියලා. ඉතින් එහෙම තමයි මේකේ වෙන්නේ. එතකොට මේක ට්‍රාන්සිස්ටර් එකක්. මේක ඇත්තටම ස්විච් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් වර්ධකයක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ දෙකටම ගන්න පුළුවන්. මේ අනිත් මේකත් මේ අනිත් දේවල් දෙක ගැන මම මෙතන කතා කරන්නේ නැහැ. මෙතන මම පාවිච්චි කරන්නේ මෙන්න මේ දේවල් තුන විතරයි නිසා. හරි. මේ තියෙන රෙසිස්ටර් එක. මේකේ මේ පාට වලින් තමයි අපි මේකේ ප්‍රමාණය කියන්නේ. මේ ප්‍රතිරෝධය අපි මේ පාට බලලා කියන්න පුළුවන්. මේකේ ප්‍රතිරෝධයම ඉන්නේ ඕම් වලින්. මේ පාට බලලා කියන හැටි මම වෙනම වීඩියෝ එකක් අරන් එන්නම් ඉස්සරහට. මේ තියෙන්නේ රෙසිස්ටරේ සිම්බල් එක. මේ අපි පරිපාලනයේදී මෙන්න මේ විදිහට තමයි රෙසිස්ටරේ පෙන්වන්නේ. හරි. මේ තියෙන ට්‍රාන්සිස්ටරේ සාමාන්‍යයෙන් ගත්තම මෙන්න මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. මම මේකට පාවිච්චි කරන්නේ මේ වගේ C945 කියන ට්‍රාන්සිස්ටරයක්. ඒකේ පින් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ඇමීටර් කලෙක්ටර් බේස් කියලා අපි පින් ටික හඳුන්වනවා. ඒක එකෙන් එකට මේ තියෙන පිළිවෙල වෙනස් වෙන්න පුළුවන්. අපිට ඒක Google එකේ ගහලා ගන්න පුළුවන්. ඒතර මේ ඇමීටර් එක, කලෙක්ටර් එක, බේස් එක. ඒතකොට බේස් එක අපි සිම්බල් එකේ දාලා තියෙනවා. මේ පැත්තෙන් බේස් එක, මේක ඇමීටර් එක, මේක කලෙක්ටර් එක. ඒතර මේකේ සිද්ධාන්තය තමයි අපි කලෙක්ටර් එක හරහා ඇමීටර් එකට ධාරාවක් ගමන් කරන්න බෑ බේස් එක පොසිටිව් වෙනකන්. ඒ කියන්නේ දැන් මේ දෙක අතර පාර ඇරෙන්න නම් මෙන්න මේ පැත්තට තියෙන පාර ඇරෙන්න නම් බේස් එකට කරන්ට් එක දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට කියනවා නම් බේස් එකට පොඩි කරන්ට් එකක් දීලා අපිට පුළුවන් මේ දෙක අතර ධාරාවක් ගමන් කරවන්න. එහෙම නැත්නම් මේක හරහා යන්නේ නැහැ. මේක ඇත්තටම ස්විච් එක විදිහට තමයි පාවිච්චි කරන්නේ. සරලව කිව්වොත් මේ දෙක අතර පාලමක් වගේ තියෙනවා කියලා හිතා ගන්නකො. මේ දෙක අතර තියෙන පාලම ගේට්ටුවක් කියලා හිතන්නකො. මේ දෙක අතර තියෙන ගේට්ටුවක් නම් ගේට්ටුවක් තියෙනවා නම් ඒ ගේට්ටුව අරින්නේ මෙන්න මේ බේස් කියන පින් එකෙන්. ඒතර බේස් එකට කරන්ට් එක આવත් විතරයි මේක අරින්නේ. හරි. රිලේ එක ගැන අපි කලින් කතා කරා. මම සරලව කියන්න. මේ හරි තියෙන මෙන්න මේ කොයිල් එකට අපි කරන්ට් එක දුන්න ගමන් මෙන්න මේ ස්විච් එක මෙහෙට ඇදලා ඇවිල්ලා මේක මේ පැත්තට ඔන් වෙනවා. හරි. ඔය ටික තමයි මෙතන පාවිච්චි කරන්නේ. මේ තියෙන ඩයෝඩ් එකේ සංකේතය. ඩයෝඩ් එකේ මම කිව්වා එක පැත්තකට විතරයි කරන්ට් එක යන්නේ කියලා. ඒක යන්නේ මෙන්න මේ ඊතලේ තියෙන පැත්තට. මෙන්න මේ ඉරට තියෙන පැත්තට සමානයි ඇත්ත ඩයෝඩ් එකෙත් අර තියෙන රිදී පාට ඉර. මෙන්න මේ ඉර සමානෙන් මේ ඉර තියෙන පැත්ත. එහෙම නැත්නම් මේ තියෙන කැතෝඩ් එක, මේකෙත් මේ තියෙන්නේ කැතෝඩ් එක, මේ තියෙන්නේ ඇනෝඩ් එක. මම විස්තර කරන්න මේ කොහොමද වැඩ කරන්නේ කියලා. මෙහෙන් ප්ලස් කරන්ට් එකක් එහෙම නැත්නම් මේ බැටරි දෙක තියෙන්නේ. මෙහෙන් කරන්ට් එක එනවා. එහෙම ඇවිල්ලා රිලේ එකේ කොයිල් එක හරහා මේ විදිහට මේ පැත්තට එනවා. රිලේ එකේ කොයිල් එක හරහාම එනවා. එතකොට මෙතන තියෙන්නේ C එක. මේ තියෙන්නේ ට්‍රාන්සිස්ටර් C එක. C එකට එනවා. C එකට ආවට පස්සේ C එකෙන් E එකට යන්න නම් අනිවාර්යෙන් B එකට කරන්ට් එක එන්න ඕනේ. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටරේ B එක පොසිටිව් වුණොත් විතරනේ මේ දෙක අතර දැන් මේක පාලමක් වගේ ඇත්තටම
C එකයි E එකයි අතර තියෙන පාලම ඇරෙන්න නම් B එකට කරන්ට් එක දෙන්න ඕනේ. එතකොට දැන් මෙතන කරන්ට් එක එන්නේ නැත්තම් දැන් මෙතන ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ මේ පාර. මේක නියුට්‍රල් එකකින් තමයි, ඒ කියන්නේ සෝරි මේ රින ලයින් එකකින් තමයි මේක සෙට් වෙලා තින්නේ. එතකොට දැන් මේක මේ ඇත්තටම රිලේ එක ඔන් වෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. ඊට පස්සේ දැන් හදිසිය හරි මේකට වතුර අපි මේ දෙක වතුර එකට එබුවොත් වෙන්නේ මේක හරහා වතුර හරහා ගිහිල්ලා මේකෙන් මෙහෙම B එකට කරන්ට් එක එනවා. එතකොට මේක පොසිටිව් වෙනවා B එක. එතකොට මෙතන පාලම ඇරෙනවා. මේ දෙන්න අතර පාලම ඇරලා මෙහෙම කරන්ට් එක මෙහෙම පල්ලෙහාට යනවා. එතකොට වෙන්නේ මේ රිලේ එක ඔන් වෙන එක. සරලව කිව්වොත් ඔක තමයි මෙතන වෙන්නේ. මේ රෙසිස්ටර් එක පාවිච්චි කරලා තින්නේ මෙතන වෝල්ටේජ් ඩ්‍රොප් මේ ગેප් එක හදන්න. ඒ කියන්නේ මෙතන නියුට්‍රල් එක සෝරි මේ රින ලයින් එක මෙහෙන් ඇවිල්ලා බේස් එකට සෙට් වෙනවා. එතකොට ඒක නෙගටිව් අවස්ථාවේ තමයි මේ සාමාන්‍ය අවස්ථාවේ තියෙන්නේ. ඒකට තමයි මේ මෙතන රෙසිස්ටර් එක දාලා තින්නේ. මෙතන ඔයාලට 1 මෙගා ඕම් වගේ රෙසිස්ටර් එකක් පාවිච්චි කරනවා හොඳයි. මාත් පාවිච්චි කරේ 1 මෙගා ඕම් රෙසිස්ටර් එකක්. ඒතර මේ ඩයෝඩ් එක දාලා තියෙනවා. මෙතන කරන්ට් එක බැක් EMF එකක් වුණොත් ඒක මේ බැක් EMF එක මේ නැති කරලා දාන්න. බැක් EMF එක කියන්නේ මේකේ කරන්ට් එක මේ සොලනොයිඩ් වල ගබඩා කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒතර දැන් මේකේ කරන්ට් එක ගබඩා වෙලා විරුද්ධ අතට ධාරාවක් ඇති වුණොත් ඒ කියන්නේ දැන් මේකේ ප්ලස් නේ එන්නේ. මේක හරහා ප්ලස් එකක් එන්නේ හදිසිය හැරේ මේකේ මේකෙන් ගබඩා වෙන වෝල්ටේජ් එක මේකෙන් රිලීස් වුණොත් ඒක හානි වෙන්න තමයි අපි ඩයෝඩ් එක පාවිච්චි කරලා තියෙන්නේ. හරි මේ වගේ මම ඩයෝඩ් එක ගන්නවා. ඩයෝඩ් එකේ මේ රින් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති අලු පාට වගේ. ඒක තමයි ඩයෝඩ් එකේ කැතෝඩ් එක. ඒතර කැතෝඩ් එක ඇනෝඩ් එක මම සෙට් කරගන්නවා. මේ විදිහට රිලේ එකට රිලේ එකේ මම මේක සෙට් කරගන්නේ පවර් තියෙන වයර් දෙකට. ඒ කියන්නේ රිලේ එකේ මේ අපි රිලේ එක ඔන් වෙන්න පවර් දෙනවනේ කොයිල් එක ඔන් වෙන්න පවර් දෙන පින් දෙක තමයි සෙට් කරගන්නේ. හරි ඇත්තට මේකේ ඩයෝඩ් එකේ නම් පැත්තක් නැහැ, විශේෂයක් නැහැ. ඔය විදිහට ඒ පින් දෙකට සෙට් කරගන්නවා. හරි ඊට පස්සේ මේ විදිහට හදාගෙන මම ගන්නවා ට්‍රාන්සිස්ටරේ. ඔයාලට C828 C945 තමයි මම පාවිච්චි කරන්නේ මෙතන. DRC ඒ වගේ ට්‍රාන්සිස්ටරයක් NPN ඕනම ට්‍රාන්සිස්ටරයක් පාවිච්චි කරන්න පුළුවන්. හරි මම මේ විදිහට පින් ටික නමාගෙන මේක මැද එක C එක C පින් එක මම සෙට් කරගන්නවා. ඩයෝඩ් එකේ කැතෝඩ් එකට. ඒ කියන්නේ අර රින් එකක් වගේ. ඒ කියන්නේ එක පැත්තක් අලු පාට ගාලා වගේ තියෙනවා. අන්න ඒ පැත්තේ පින් එකට තමයි මම ට්‍රාන්සිස්ටරේ C එක. ඒ කියන්නේ මේ ට්‍රාන්සිස්ටරේ නම් මැද පින් එක ඒක වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට ඒක බලා ගන්න පුළුවන් ඩේටා ෂීට් එකක් ගත්තොත්. ඒ කියන්නේ අදාළ ට්‍රාන්සිස්ටරේ නම ගහලා සර්ච් කරාම මේ ඔයාලට ඩේටා ෂීට් එකක් ගන්න පුළුවන්. උදාහරණයකට දැන් C828 ඩේටා ෂීට් කියලා ගහපු ගමන් ඒක ගැන විස්තර ටික එනවා. ඔයාලට ඒකෙන් දැනගන්න පුළුවන්. හරි මේ විදිහට මම ඒක C එක තමයි මේකේ පාස් ගන්නෙ. ඊළඟට අනිත් පින් දෙක තමයි B එකයි E එකයි. කියන්නේ බේස් එකයි ඇමීටර් එකයි. ඒකත් මම සෙට් කරගන්න කලින් මේක පොඩ්ඩක් මේ විදිහට හදාගෙන මම හිතනවා ඔයාලට පැහැදිලිව පේනවා ඇති කියලා මෙතන. ඔයාලට මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මේ කමෙන්ට් එකක් දාලා තියන්න. මම ඔක්කොටම උත්තර දෙන්නම්. හරි ඊළඟට මම රෙසිස්ටර් එකක් ගන්නවා. රෙසිස්ටර් එක අරගෙන මේ විදිහට වයර් දෙක සෙට් කරගන්නවා. ට්‍රාන්සිස්ටරේ දෙපැත්තේ වයර් දෙකට. එහෙම නැත්නම් ඇමීටර් එකටයි බේස් එකටයි. ඒකත් මේ විදිහට සෙට් කරගෙන අපි පාස් ගන්න ඕනේ. නැත්නම් මේක ගැලවිලා යන්න පුළුවන්. ඔක හෙල්ලෙද්දි එහෙම අපේ රීඩින් වෙනස් වෙලා මේක වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. එහෙනම් මේ විදිහට මම ඒකත් පාස් ගන්නවා. හරි ඊට පස්සේ අපි මේ වැඩිපුර තියෙන මේ කම්බි ටික කපලා අයින් කරගන්න ඕනේ. ඒකත් ඔයාලට කරගන්න පුළුවන්. අඬුවක් හරි නිය කටරයක් වගේ පාවිච්චි කරා නම් ගොඩක් ලේසියි. මේ විදිහට කපලා අයින් කරගන්න. හරි ඊළඟට අපි වයර් එක සෙට් කරගන්න ඕනේ. මේ අපේ සෙන්සර් එකට මම පාවිච්චි කරන්නේ මේ වගේ 12 වෝල්ට් මේ පවර් ඇඩැප්ටර් එකක්. ඔයාලට ඕන නම්
මේකට වැඩි ගොඩක් සාර්ථකයි මේ මොකක් හරි තම කම්බි දෙකක් දුරස් කරලා ලී කෑල්ලකට වගේ ගහලා හදාගත්තා නම් මේකේ අර මේ වතුර බින්දුව රැඳෙන්න පුළුවන් හින්දා ඒ කියන්නේ වතුර බින්දුව රැඳිලා තිබ්බොත් අපේ රීඩින් වෙනස් වෙනවා. මම මේක පාස්ස ගන්නේ එකක් පාස්ස ගන්නවා මේකේ මේ රෙසිස්ටරේ B එකට අනිත් එක රෙසිස්ටරේ නෙමෙයි ට්‍රාන්සිස්ටරේ B එකට එකක් පාස්ස ගන්නවා අනිත් එක පාස්ස ගන්නවා ට්‍රාන්සිස්ටරේ C එකට. ඒතකොට C අග්‍රයයි B අග්‍රයයි අතර තමයි අපේ සෙන්සරේ එහෙම නැත්නම් මේක මේ වැඩ කරන අපේ කියන්නේ වතුරට දාන කොටස සෙට් කරන්නේ C එකටයි B එකටයි. හරි ඊළඟට මම ඩයෝඩ් එකේ දෙකට ධනාග්‍රය සම්බන්ධ කරනවා. ධනාග්‍රය කියන්නේ අපි මේ 12 වෝල්ට් දෙන්නේ මෙන්න මේ අග්‍රයට තමයි. කියන්නේ රිලේ එකේ එක පින් එකක් සෙට් වෙලා තියෙනවා. අපි ඉස්සර සෙට් කරගත්තා. ඒ විදිහට මේ ඩයෝඩ් එකේ කැතෝඩ් එකට අපි සෙට් කරගත්තා. හරි ඩයෝඩ් එක කැතෝඩ් එකට ධන එක සෙට් කරගත්තා. ඊළඟට මම අපි ඍණාග්‍රය දෙන්නේ ඇමීටර් අග්‍රයට. එහෙම නැත්නම් අපි රෙසිස්ටරේ සෙට් කරගත්තා ට්‍රාන්සිස්ටරේ බේස් එකටයි ඇමීටර් එකට අපි දැන් ඇමීටර් එකට තමයි ඍණාග්‍රය මේ විදිහට පාස්ස ගන්න. පාස්ස ගadi පොඩ්ඩක් මගේ අතේ මේ බෞද්ධ එක එච්චර හොඳ මේකක් මට හොයාගන්න බැරි වුණා. රිලේ එකත් පොඩ්ඩක් පිච්චුණා. ඔයාලා කරද්දී පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න. ප්‍රශ්නයක් නම් වෙන්නේ නැහැ ලොකෝට. ඒ වුණත් මොකටත් ටිකක් පරිස්සමෙන් කරන්න. හරි ඊළඟට මම මේ වගේ මේ ග්ලූ ගන් ටිකක් මේකට හොට් ග්ලූ ගන් ටිකක් රත් කරලා මේකට දාගත්තා. ඊළඟට දැන් අපේ පවර් දෙන වයර් දෙක හරි සෙන්සරේ වයර් දෙක හරි අපි ස්විච් එකේ වයර් දෙක තමයි සෙට් කරන්න යන්නේ. ඔන්න ඔතන එක ස්විච් එකක්. මේ හරියේ එක ස්විච් එකක් තියෙනවා. ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එක බැලුවා නම් ඒක බැලුවේ නැත්තම් ඔයාලා ඒකත් බලලා එන්න අනිවාර්යෙන්. ඔන්න එකක් මම සෙට් කරගත්තා. normally ඔන්න එකට තමයි මම සෙට් කරගත්තේ. ඊළඟ එක මම සෙට් කරගන්නේ normally ඔන්න එකනේ sorry මේ common එකට සෙට් කරගන්නවා එකක්. ඒක තමයි දැන් පාස් කරන්නේ මම. අනිත් එක normally on. ඒ කියන්නේ එහෙම නැත්නම් අපිට කියන්නේ කියනවා normally close කියලා. දැන් මේක normally on එකට තමයි අපි සෙට් කරගත්තේ. එතකොට සාමාන්‍ය අවස්ථාවේ මේක on වෙලා තමයි තියෙන්නේ. මෙතන මම වයර් දෙක මේ වයර් දෙකෙන් power supply එකට සෙට් කරලා තියෙන්නේ. මේ ආඩ් වෙනවා තියෙක කරන්ට් එක දීලා තියෙන්නේ. මෙතන මේ දුඹුරු පාට එක ධනාග්‍රය අනිත් එක ඍණාග්‍රය. මම මේක සම්බන්ධ කරනවා අපි හදාගත්ත සර්කිට් එකේ ධනාග්‍රයටයි ඍණාග්‍රයටයි මේ විදිහට. හරි දැන් මොකක්වත් වෙන්නේ නැහැ අතරම වල වෙන ඇති. දැන් මේ වෙලාවේ මේක මේ අතර සම්බන්ධයක් නැහැනේ. ඒ හින්දා අනිවාර්යයෙන් මේ රිලේ එක ඕෆ් එකේ තියෙන්නේ. රිලේ එක ඕෆ් කියන්නේ අපි දැන් normally close එකට සෙට් කරලා තියෙන්නේ. normally close එකට සෙට් කරලා තියෙනවා කියන්නේ මේක මේ අනිවාර්යයෙන්ම මේ දෙක හරහා විභවාන්තරය මේක හරහා ධාරාවක් ගමන් කරනවා මේ ස්විච් එකට. දැන් මම මේක වතුරට ඔබලා පෙන්නන්න. තියෙන වතුර භාජනය. ඔයාලට සද්දයක් ඇහෙනවා ඇති මේකේ පොඩි සද්දයක් ඇහෙනවා. ඒ රිලේ එක ඔන් ඔෆ් වෙනවා. මේක වතුරට ගියාම රිලේ එක ඔන් වෙනවා. උඩට ගත්තම ඔෆ් වෙනවා. ඔයා මේ වෙනකන් ওই වැඩ ටික කරගත්තා නම් දැන් ඉතින් ලොකු වැඩක් නැහැ. වැඩේ ඉවරයි වගේ තමයි. මම බල්බ් එකක් ගන්නවා මේ වගේ වයර් එකක් හෝල්ඩර් එක සෙට් කරගත්තා. ඒක ඔයාලා මේ විදිහට සෙට් කරලා ඇති ගෙදර මම එක වයර් එකක් මේ විදිහට දෙකට මැදින් කඩා ගන්නවා. එතකොට දැන් මේක මේ ගෑවුනොත් නේ මේ දෙක ෂෝට් වුණොත් මේ බල්බ් එක උන් වෙන්නේ. අන්න ඒ දෙක අපි සෙට් කරනවා. ඒ කියන්නේ මේ විදිහට කඩාගත්ත වයර් එකේ දෙක වල සෙට් කරනවා රිලේ එකේ ස්විච් එකට. රිලේ එක හරහා යවනවා. මේ වයර් දෙක ඔයාට මේක ගැන මේ ලොකු අදහසක් නැත්නම් වයර් සෙට් කරගන්න එක ගැන අපේ කලින් වීඩියෝ එක බලන්න. මම ඒකේ ලින්ක් එක පල්ලෙහින් දාලා තියෙනවා. එතකොට ඔයාලට මේකේ රිලේ එක කොහොමද සෙට් කරගන්නේ රිලේ එකෙන් මොකද්ද වෙන්නේ කියලා ලොකු අදහසක් ගන්න පුළුවන් වෙයි. ඉතින් එහාට ඔයාලට තනියම උනත් මේක කරගන්න පුළුවන් වෙයි මේ ටික කරගත්තා. හරි ඊළඟට මම මේ විදිහට වයර් දෙක සෙට් කරගත්තා. මේ තියෙන්නේ මගේ අතේ තියෙන්නේ
අපේ සෙන්සර් එක ඔයාලට පුළුවන් නම් මේකට වැඩිය හොඳයි. අර කලින් කිව්වා වගේ මං අර කොප මොකක් හරි රොඩ් දෙකක් ටිකක් දුරින් තියෙනවා නම් දැන් මේක අර එකම ළඟ හින්දා ළඟ වැඩි ඇත්තටම මට ලේසියට තමයි මම මේක ගත්තේ. ඔයාලට පුළුවන් නම් මේකට වැඩිය හොඳයි රොඩ් දෙකක් ගන්නවා නම් මම මේ විදිහට පවර් කේබල් එක අරන් පවර් එකට ගහනවා ලයිට් එක පත් වෙනවා. ඇත්තට මේක තමයි අපිට වෙන්නත් ඕනේ මේ ලයිට් එක පත් වෙනවා කියන්නේ දැන් මේක එළිය තියෙනවා. එළිය නම් තියෙන්නේ අනිවාර්යෙන් වතුර මෝටරේ ඔන් වෙන්න ඕනේ. මං ගාව දැන් වතුර මෝටර මේ වෙලාවේ නෑ 230කින් වැඩ කරනවා. මම ඒකයි මේකක් ගත්තේ බල්බ් එකක් ඔයාලට මේක පෙන්වන්න. හරි ඔයාලට පේනවා ඇති වතුර ටෙබුවම මේකේ ලයිට් එක ඕෆ් වෙනවා. ඒ කියන්නේ ටැංකියේ වතුර පිරීලා නම් මේක ඕෆ් වෙන්න ඕනේ. ඕෆ් වෙනවා. මේක උඩට ගත්තම පත් වෙනවා. ඉතින් අපිට මේකේ අනිත් පැත්ත කරගන්න ඕන නම් අපිට පුළුවන් normally close pin එකෙන් normally open pin එකෙන්. ඒ කියන්නේ normally off වෙලා තියෙන pin එකෙන් වයර් එකක් ගන්නවා. මේ normally open normally off ඒ මොනවද කියලා දන්නේ නැත්නම් අනිවාර්යෙන් අර කලින් වීඩියෝ එක බලන්න සිද්ධ වෙනවා. ඒකට ඔයාලට මේ ලොකු දැනුමක් මේක ගැන ගන්න පුළුවන් කියලා මම හිතනවා. හරි මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේක වතුරට දාපුවම off වෙනවා. ඒ කියන්නේ වතුර ගෑවුනම මේකේ off වෙනවා. නැති වෙලාවට ඔන්න මම මේ විදිහට මේක ආයෙ සෙට් කරගත්තා වතුර මෝටරේ දාලා. ඔයාලට පේනවා ඇති මෙතන වතුරේ අස්සේ තියෙන මේක සබ්මර්සිබල් වෝටර් මෝටර් එකක් වෝල්ට් 12 වෙනකම් වගේ මේක වැඩ කරනවා. මම මේකටත් කරන්ට් එක දීලා අර කලින් විදිහට සෙට් කරගත්තා. ඒකේ ඉන්න බටේ අපි තව වීදුරුවකට මේ විදිහට දීලා දෙනවා. මේකේ වීදුරුව පිරුණාම අපි සෙන්සර් එකේ ගන්න තියෙන විතර මේකේ තියෙන්නේ ඒක කුඩින් තියෙන්නේ වතුර මට්ටම තියෙන්නේ ඊට වඩා යටින්. දැන් මේ වතුර මට්ටම මේ සෙන්සර් එක ගාවට ආපුවා අපි පරිපත ප්‍රශ්නයක් නැත්නම් අනිවාර්යෙන් මේක ඔටෝමැටික් ඕෆ් වෙන්න ඕනේ. හරි අපි ඉරලා බලමු. මම ස්විච් එක දාන්නම්. මේ විදිහට අපිට තියෙනවා හරි නැවතලා ඔයාලට පේන්නදී අන්තිම ටික අර ගැහෙන්නේ මේකෙන් වතුර වැටෙද්දී මෙතන පොඩි සෙරවීමක් වෙනවනේ. ওই සෙරවෙද්දී මේ මෙතන මේ ලයින් එක කනෙක්ට් වෙනවා ඩිස්කනෙක්ට් වෙනවා. ඒ විදිහට මේක වෙනස් වෙනවා මේ සෙන්සර්. ඒකට අන්තිම ටිකේ අර වතුර ගැස්සීම හින්දා අර කැඩි කැඩි වතුර චුට්ටක් එනවා. ඇවිල්ලා සම්පූර්ණයෙන් මේක සෙන්සරේ අවශ්‍ය ගන්න ආපුවාම මේක ඔටෝමැටික් නවතිනවා. මම මේක පොඩ්ඩක් උස්සලා පෙන්නන්න. අර ඔයාලට පේනද? ඒකට වතුර මෝටරේ ඔන් වෙනවා. හරි ඔය විදිහට තමයි මේක හදලා ඉවරුනේ. ඔයාලට මේකේ සර්කිට් එකට පවර් දෙන්න පුළුවන් 12 වෝල්ට් වලින් මොකක් හරි ඔයාලා ගාව පවර් පැක් එකක් හරි පවර් පැක් එකක් ගන්න පුළුවන් කලින්. එහෙම නැත්නම් පරණ චාර්ජරයක් වගේ තියනවා නම් ඒකෙන් 12 වෝල්ට් එකක් ගන්න පුළුවන් නම් ඒකෙන් පුළුවන් සර්කිට් එකට පවර් එක දෙන්න. ඒ විදිහට මේක ගෙදර පාවිච්චියට හදා ගන්න පුළුවන්. හරි අදට වීඩියෝ එක මෙච්චරයි. මම හිතනවා ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකේ හම්බෙමු. ජය වේවා.